කඩ හිටපන්. කඩ හිටපන්. හරිද? දෙමළ තේරෙන්නේ නෑ, සිංහල තේරෙන්නේ නෑ මේ හරිද? ඊට පස්සේ නෑ පොයින්ට් ඔෆ් ඕඩර් එක නෙවෙයි, මගේ වෙලාව ඈ. නෑ මගේ වෙලාව දෙන්න එපා, වැඩි කරන්න එපා, මේ ස්ටොප් වොච් එක යනවා. ස්ටොප් වොච් එක යනවා, දෙන්න මං බලාගෙන. මූලාසන සභාපතිතුමියනි, මේ සභාවේ පාවිච්චි කරන වචන තියෙනවා. ඒ නිසා කරුණා කරලා ස්ටොප් වොච් එක නැතුව මගේ ස්ටොප් වොච් එක බලාගන්න මං ආපහු ස්ටාර්ට් කරන්නම් ආ. තාම නම විනාඩි 9:53 ගිහිලා තියෙනවා. කරුණා කරලා සભ્ය විදියට වචන භාවිතා ගෑ ගන්න එපා. බබාලා ගෑ ගන්නවා කොහොමත් බබාලාට නැගිටලා කියන්න තියෙන්නේ අපි කුඩු දැන් ගෑ ගන්න පටන් ගන්නකෝ. තමුන්නාසලාට වාහනේ අරන් දෙන්නේ මම. එක ඔබතුමා කතා කරන් තව විනාඩි 2යි ඔබතුමාට තියෙන්නේ. වාහනේ විනාඩි දෙකකින් ඉවර කරන්න. කියන කතා අහ අහ ඇව්පන් දෙන්න ඔක්කොටම කලින්. හරිද? කතා කරන්න එපා වාඩි වෙන්න. හැබැයි හැනි අර කටවහන හිටකෝ මේ නිගණ්ඨ කරන්නකෝ. ඔබතුමා කතා කරන්න. නිගණ්ඨ කරන්න බල්ලු ටික. නිගණ්ඨ කරන්න BJP BTK වැඩ කරන්නේ නෑ. ඒ නිසා සමහර වෙලාවට රෑට ඇහැරෙන්න ඉන්න වෙනවා නම් උදේට නිදා ගන්න වෙනවා. ඔයගොල්ලෝ කොහොමත් උදේ ඇහැරලා ඉන්නේ. ලෙඩේ දැන් ඔයගොල්ලෝට LGBT තමයි කරන්න පුළුවන්. ඔයගොල්ලෝට මේ පවුලක් නෑ, මගුලක් නෑ. අවසන් කරන්න කරුවන්. අවර කරන්න ඉතින් ආයි හදිසි වෙන්නේ. ඒ නිසා පවුලක් නෑ, මගුලක් නෑ. ඒ නිසා තමයි ඔයගොල්ලෝ මේ කතාව එළියට දාලා තියෙන්නේ. මං අනිත් කතාවල වල ඔයගොල්ලෝගේ බඩ්ජට් එක තියෙන අවුල් ටික කියලා දෙන්නම්. ගරු නන්ද බණ්ඩාර.